වගේට මොනවාගේ ක්‍රියා මාර්ගයක් ගන්න පුළුවන්ද? ඒගොල්ල දිගින් දිගට මේ අයෝග්‍යතාවයෙන් යුතුව ඉරිය පදවනවා. අසිරිම තත්ත්වෙන්. නෑ දැන් අපි ඒ සම්බන්ධව තමයි ඇත්තටම විශේෂයෙන්ම දැන් මේ මොටරත ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයේ ඉරියදු බලපත්‍ර නිකුත් කරලා තිනවා ක්‍රම කීපයකට. දැන් අපි මේ බලාපොරොත්තු වෙන්නේ ඉදිරියේදී මේ සේරම ලින්ක් කරන්න. මේ ලින්ක් කරන්න කියන්නේ හැම රියදුරු බලපත්‍ර. දැන් ඔබතුමීලා දන්නවා ඇති මුලින් දැන් රියදුරු බලපත්‍රය නිකුත් කරාම ඒක තිබ්බ චෙක් කාඩ් එකක්. ඒකෙන් ක්‍රියාත්මක වුණේ නැහැ නේ මොකක්වත් ඉවරලා. ඩේටා මොකුත් ගන්න පුළුවන් වුණේ නැහැ. ඒක නිසා දැනට ওই නිකුත් කරන සේරම එක දත්තපත්‍රයේ තියලා සකස් කරලා අපි බලාපොරොත්තු වෙනවා මේ ඔන්ලයින් ඊසි කෑසා ඩිමෙරිට් එක ආවට පස්සේ ඒ මෝටරත ප්‍රවාහන කොමසාරිස් කාර්යාලේ අධිකරණ පද්ධතිය තැපල් දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා පොලිසිය ඒකාබද්ධව මේ වැඩ කටයුතු කරන්න. එතකොට මේ පුද්ගලයේ අසනීප තත්ත්වයෙන් බියපදවනවා නැති ඒක අහුවෙන්නේ මාර්ගයේ රාජකාරී කරන පොලිසිය කාර්යාලයට. එවැනි අවස්ථාවකට අහුනොති ඔහු අපි වෛද්‍යවරයාට ඉදිරිපත් කරනවා. ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ඔහුගේ රියදුරු බලපත්‍රය අවලංගු කරනවා. දැන් සාමාන්‍යයෙන් පෙළක් ඒවා තියෙනවා මුලින් නිකුත් කරපු ඒවා රිනෝබල් ඩේට් එකක් නැහැ. ඔබතුමා සමහර සීල දෙනාම දන්නවනේ රියදුරු බලපත්‍රේ. නැත්නම් සාමාන්‍ය නීති අනුව තියෙන්නේ බර වාහනනම් අවුරුදු 4යි සැහැල්ලු වාහනනම් වසර 8යි. ඒක නිසා එවැනි පුද්ගලයේ ක්‍රිය පදවන අවස්ථාවේ පොලිසියට අහුනො ඒ කියන්නේ හසුර හඳුනා ගන්න අහුනො මෝ වසනීප තත්ත්වයේ රිය පදවනොද. දැන් මම පහුගිය කාලේ දැක්කම් රියක් පදවගෙන එනවා ඔහුට රියදුරු බලපත්‍ර තියෙනවා. වයස 85යි බොහොම අමාරුයි. වායුත පුද්ගලෙක් හැබැයි ලයිසන් තියෙනවා. ਉਹ බොහොම අමාරුවෙන් තමයි ඒ වටනවමින් ගත්තේ. අපි කරලා වෛද්‍ය වරේ ඉදිරිපත් කළා. ඔහුට ඒ රිය පදවන්න නෙවෙයි සාමාන්‍ය ආසනේ වාඩි වෙන්නත් අපහසුයි. අපි ඔහුගේ රියදුරු බලපත්‍ර අවනම්. ඒ වගේම ඔබතුමිය කිව්ව ප්‍රශ්නෙට පොලිසිය යම් ස්ථානයක පරීක්ෂණ කළා තිබ්බොත් ඒක වෛද්‍යවරයාට ඉදිරිපත් කළා. ඒක අපට අවලංගු කිරීමේ හැකියාවක් තියෙන මෝටර රථ ප්‍රවාහන කොමසාරිස්තුමාට ඉදිරිපත් කළේ වෛද්‍ය මණ්ඩලයෙන් පස්සේ. හරි.